වටෙන් දරුණ කොහෙන්ද ගැටේ කපුරු ගහලා බලන්න. කපුරු. ගියාද මියහා ගියාද වත්තකට ගියාද කුඹරකට ගියාද කට ගියාද කියලා කපුරු ගහලා බලන්න. අන්න මම කපුරු ගහලා බලන්න කපුරු. දැන් රවුමක් මම වටෙන් කපුරු ගහලා බලන්න. ඉතින් අන්න මම කපුරු ගහලා බලන්න. දැන් කපුරු ගහලා බලන්න තව එකකුත් කපුරු ගහලා. දැන් ඉස්සරහට ගිහලා කපුරු. තව බල්ටියකුත් ගහලා වෙන්නපන් බලන්න කපුරු ගහලා බලන්න. හරි කපුරු ගහලා. තව එකක් තම කපුරු ගහලා. තව එකක් තම කපුරු ගහලා බලන්න. අන්න. තව සැරයකුත් අල්ලපන් බලන්න. අන්න. තව එකකුත් අල්ලපන් බලන්න. හරි අන්න. ඉතින් කපුරු ගහලා බලන්න. අර කපුරු ගහලා බලන්න අර නැන්ද මාම දිහාට එන එහෙට කපුරු ගහලා බලන්න. ඉතින් රන්න කොන්දකට ඒ කපුරු ගහලා බලන්න. නැන්ද මාම දිහාට එනකොට ගමුන් දෙක සලකන්න කියලා කපුරා. ඉතින් බොහොම බරෙන් බරට නැන්ද මාම දිහාට එන එහෙට කපුරා. ගැවුන් දෙක සලකන්න කියලා බොහොම බරෙන් බරට නැන්ද මාම දිහාට එන එහෙට කපුරා බලන්න. ඉතින් ඔන්නම කපුරාලා බලන්න දන්න කොන්දකට ඒ බලන්න යා දිහා. ඉතින් කපුරාලා බලන්න තව එකක්. ඉතින් අල්ලපන් බලන්න කපුරාලා පේනමක්වත් අන්න. තව එකක් අල්ලපන් බලන්න කපුරාලා බලන්න. බය වෙන්න එපා යා කන්න. ඉතින් කපුරා අර ඉස්සර රාවණ හනුමාකාරී කපුරා අර ගිනි තුන්ඩුවෙන් ගිනි ජාලවන්ට පැන යනවා. කපුරාලත් ඉතින් බෙල්ල කොන්ද කඩාගන්න තුජහට බැනපන් බලන්න. තව සැරයකුත් අල්ලපන් බලන්න කපුරාලා බලන්න දොන්නක අන්න. ඉතින් කපුරාලා බලන්න තව එකකුත් අල්ලපන් බලන්න කපුරාලා බලන්න දොන්න කොන්දකට ඒ කපුරාලා බලන්න කපුරාලා බලන්න හරි කපුරා. අන්න. තව එකකුත් අල්ලපන් බලන්න හරි කපුරා. අන්න. ඉතින් කපුරාලා බලන්න. තව සැරයකුත් අල්ලපන් බලන්න කපුරාලා බලන්න කපුරාලා තව සරගස්සයකුත් අන්න. තව එකකුත් කපුරාලා බලන්න අන්න. ඉතින් කපුරාලා බලන්න අර සිංහ රජ කාලේ උලේ තියෙන හැටි කපුරාලා බලන්න. දොන්න කොන්දකට ඒ කපුරාලා අන්න. උදේ ඉඳලා කපුරාලා බලන්න හොඳ කට එකක් දීපන් අත උස්සලා කපුරාලා බලන්න කපුරාලා. දීපන් බලන්න. ආ..